හරිතන හොයාගත්තම වැහුණු දොරවලුත් ඇරෙනවලු. දොරවල් ඇරෙනකොට අප්ඩේට් වෙන්න ඕන. එකතන ඉඳන් බිස්නස් බෑ. අද මෙතන හෙට තව ලොකු තැනක. යායක් අස්වද්දන්න හිත තියෙනවා නම් බෝඩර් නෑ. අපි බෝඩරේ කිව්වේ ඉස්සර. දැන් අපි ඉන්ටර්නැෂනල්. තට්ටු කරන්නාට දොර ඇරේ කියනවනේ. HNB Leasing නිසා ජීවිතෙම අන්ලොක් වෙනවා වගේ තමයි. යාන වාහන වලට වගේම යන්ත්‍ර සූත්‍ර වලටත් කාටත් සරලන ලීසින් විසඳුම් ලබා දෙන HNB Leasing එක ඔබත් ජීවිතේම අන්ලොක් කරගන්න. HNB ඔබේ ප්‍රගතියේ සහකරුවෝ.